සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා මගේ යාළුවෝ සියලු දෙනාටත් ඒ වගේම දුවේ පුතේ ඔයාලා සියලු දෙනාටමත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා ජනා බොරා YouTube channel එකට. අද මම ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද suspended chord එකක් ගිටාර් එකෙන් අල්ලන්නේ, කොහොමද suspended chord එකක් හැදෙන්නේ, ඒ වගේම මොනවද එන ස්වර කියලා අපි මේ පාඩමෙන් කතා කරමු. අපි යමු පාඩමට. දුවේ පුතේ මගේ යාළුවනේ අපි කලින් පාඩම් වලින් කතා කරා මේජර් කෝඩ්ස් හැදෙන්නේ, මයිනර් කෝඩ්ස් හැදෙන්නේ, ඩොමිනන්ට් 7th කෝඩ්ස් හැදෙන්නේ කොහොමද කියන දේ. අද අපි බලමු සස්පෙන්ඩඩ් කෝඩ්ස් කොහොමද හැදෙන්නේ කියලා. අපි සස් කියලා කියනවා, අපි කෙටියෙන් සස් කියලා කියනවා සස්පෙන්ඩඩ් කෝඩ් වලට. කෝඩ්ස් වර්ග දෙකක් තියෙනවා. සස් 2 කියලා එකක් තියෙනවා, සස් 4 කියලා එකක් තියෙනවා. අපි දැන් කතා කරන්න යන්නේ සස් 4 කියන කෝඩ්ස් ටික තමයි දැන් අපි කතා කරන්න යන්නේ. මෙන්න මේ රූපෙන් ඔයාලට පැහැදිලිව තේරුම් ගන්න පුළුවන්. සස් 4 කෝඩ්ස් වලට එන නෝට්ස් මොනවද කියන දේ මම මුලින්ම දෙන්නම් මේ ටික. ඒ ටික බලලා අපි බලමු කොහොමද C සස් කෝඩ් එක හැදෙන්නේ කියලා. අපිට කෝඩ් එක හදාගන්න ක්‍රම දෙකක් තියෙනවා. එකක් ටිකක් සංකීර්ණ ක්‍රමයක්. ඒක ඔයාලට අල්ලගන්න බැරි වෙයි, ටිකක් සංකීර්ණයි ඒක. මම උඩින්ම දීලා තියෙන මෙන්න මේ පින්තූරේ මම උඩින්ම දීලා තියෙනවා ඔයාලට ලේසි ක්‍රමේ. ස්වර 12ම තියෙනවා මෙතන. 13 එන්නේ උච්ච ස්වරෙත් එක්ක. මම ඒක 13 කියලා දාලා තියෙන්නේ උච්ච ස්වරය නිසා. C, D flat, D, E flat, E, F, F sharp, G, A flat, A, B flat, B, C. මොකද අපි සාරී ගාමා පාදා නී කියලා නවත්තන්නේ නැහැ. සාරී ගාමා පාදා නී සා කියලා තමයි අපි කතා කරද්දී නවත්තන්නේ. එතකොට මම මෙතනට දැම්මොත් දැන් මෙතනට ස්වර 13ක් දාලා තියෙනවා මම. සාමාන්‍යයෙන් ප්‍රධාන ස්වර 7යි, අනුස්වර 5යි, ස්වර 12යි එන්නේ. අපි කතා කරද්දී සාරී ගාමා පාදා නී සා කියන උච්ච ස්වරෙත් අගට එන නිසා තමයි මෙන්න මෙතනට මම මේකක් දාලා තියෙන්නේ. එතකොට 13 කියන ඉලක්කම ඇත්තටම එන්න ඕනෙත් නැහැ. 1 6 8 කියලා තිබ්බම ඇති. ඔයාලට මම මේක දැම්මේ තව ඉස්සරහට තවත් ඉලක්කම් එනවා කියලා පෙන්වන්න. නැත්තම් C කියන්නේ කොහොමත් දෙකම එක නෝට් එකනේ. ඒක නිසා 13 කියන දේ ලොකු වැදගත් කමක් නැහැ මෙතනට. නමුත් දාලා තියෙන්නේ ඔයාලට නැත්තම් පස්සේ පාඩම් වලින් කතා කරද්දි මේක තේරුම් ගන්න බෑ මෙහෙම තිබ්බේ නෑනේ කියලා. මොකද සමහරක් වෙලාවට අපිට 1 6 8 10 13 11 13 1 6 8 11 13 ඒ වගේ යෙදෙන කෝඩ්ස් වර්ග තියෙනවා. එතකොට ඔයාලට ප්‍රශ්නයක් වෙන නිසා නැත්නම් දැනට 1 6 8 කියලා කිව්වත් වැරද්දක් නැහැ. එහෙම කතා කරන්නත් පුළුවන්. 1 4 5 කියලා යටින් දීලා තියෙනවා. එහෙම කතා කරන්නත් පුළුවන්. එහෙම කෝඩ්ස් හදාගන්නත් පුළුවන්. මම ඔය යටින් දීලා තියෙන්නේ ප්‍රධාන ස්වර විතරක්. ප්‍රධාන ස්වර 8ක් දීලා තියෙනවා. ඒ 8 1 4 5 13 කියලා තියෙනවා. ඒක ටිකක් හදන විදිය සංකීර්ණයි. ඔයාලා මුලින්ම ඉගෙන ගන්න නිසා ඔයාලා මේ උඩින් දීලා තියෙන ක්‍රමයේ පාවිච්චි කරන්න. එතකොට ඔයාලට පැටලිල්ලක් නැහැ. මොකද ෆ්ලැට් කෝඩ් එකක්, ෂාප් කෝඩ් එකක් හදාගන්න උනොත් තමයි ඔක පැටලිල්ලක් වෙන්නේ. සමහර කෝඩ්ස් හදාගන්න ගියපුවාම ඔයාලට මේ යට ක්‍රමයේ පාවිච්චි කරනවා. පල්ලෙහායින් දීලා තියෙන 1 4 5 13 කියන ක්‍රමයේ භාවිතා කරනවා නම් ඔයාලට ටිකක් පැටලිලි සාගත වෙනවා. ඒක නිසා ඔයාලා මම දීලා තියෙන මේ උඩින්ම දීලා තියෙන 1 6 8 කියන අංක ටික භාවිතා කරන්න. ඒ ටිකෙන් බලා ගන්න පුළුවන් අපි කොහොමද සස් 4 කෝඩ් එක හදාගන්න කියලා. 13 දාලා තිබ්බට පටල ගන්න එපා. ඒ 13 දාලා තියෙන්නේ C නෝට් එකේ උච්ච ස්වරය. ඒ කොහොමද 13 කියන්නේ C කෝඩ් එකේ දැන් C කෝඩ් එකට එනවා නම් ඒකේ උච්ච ස්වරය, ඒක උච්ච ස්වරය අල්ලන්න ඕනේ කියලා එකක් නැහැ. ඒ නෝට් එක විතර අපිට වැදගත් වෙන්නේ මොකද ඒ නෝට් එක දෙකම එකක් නිසා. නැත්තම් පටල ගන්න එපා ඔයාලා. මම කල්නුත් දීලා තියෙනවා, කල්නුත් කියලා තියෙනවා මේක. 1 6 8 කියලා කවුරු හරි කිව්වොත් ඒකේ වැරද්දක් නැහැ. මෙහෙම ලිව්වත් වැරද්දක් නැහැ. එතකොට අපි කියන්නේ 1 6 8 කියලා 13 කියලා දාන්නේ අර උච්ච ස්වරේ අපි එන නිසා. ඒකට අංකයක් මම නොදා හිටියොත් ඔයාලට ඒක පොඩි ප්‍රශ්නයක් වෙන නිසා තමයි එතනට මම අංකයක් දීලා තියෙන්නේ. ඒක නිසායි. C සස් කෝඩ් එක හදාගන්න අපිට අවශ්‍ය නම් අපි පටන් ගන්න. ඒ කියන්නේ 1 දාගන්නේ අපිට හදාගන්න ඕන කෝඩ් එකේ ඉස්සල්ලාම තියෙන අකුරට. දැන් මෙතන මම උදාහරණකින් දීලා තියෙනවා අපිට හදා ගන්න ඕනේ C කෝඩ් එක. එතකොට අපි දාන්නේ 1 දාන්නේ C නෝට් එකට තමයි 1 දාලා ඊට පස්සේ ගණන් කරගෙන යන්නේ 1 2 පල්ලෙහෙන් දීලා තියෙනවා 1 2 3 4 5 6 13 කියලා වෙනකන් ඉලක්කම් දාලා තියෙනවා. එතකොට ඔයාලා ගණන් කරන්න ලේසි. 1 2 3 4 5 6. 6 එන්නේ මෙන්න මේ F නෝට් එක උඩට. එතකොට C නෝට් එකයි F නෝට් එකයි 8 එන්නේ G නෝට් එක උඩට. එතකොට G නෝට් එකයි.
එතකොට CFG කියන නෝට් තුන එකහුව වෙලා තමයි C sus කෝඩ් එක හැදිලා තියෙන්නේ. C sus 4th එක හැදිලා තියෙන්නේ CFG කියන නෝට් තුන එකහුව වෙලා. එතකොට අපි බලමු ඒ වගේ ඔයාලා හදලා බලන්න කොහොමද D E මම ඔයාලට තව උදාහරණයක් දීලා තියෙනවා මේ තියෙන්නේ F sus 4th කෝඩ් එක හැදෙන්නේ කොහොමද කියන දේ. අපි හදාගන්න ඕන කෝඩ් එකට අකුරට තමයි ඉස්සලාම එක දාගන්නේ. ඒ කියන්නේ අපිට F කෝඩ් එක හදාගන්න ඕන නම් අපි F නෝට් එකට තමයි එක දාගන්නේ. මේ උදාහරණේ මේ පින්තූරයෙන් ඔයාලට පේනවා ඇති. මම F නෝට් එකට තමයි එක කියලා දාගෙන තියන්නේ. එතනින් අපි ගණන් කරගෙන එද්දී 1 2 3 4 5 6 නෝට් එකට තමයි එන්නේ 1 6 8 කියලානේ තියෙන්නේ. එතකොට F නෝට් එකට එක දාගන්නවා. 6 වෙනියට එන්නේ B flat නෝට් එක. ඒකට අපි 6 දාගන්නවා. ඊට පස්සේ 7 8 8 වෙනි නෝට් එක තමයි C. එතකොට ඔයාලට පේනවා F නෝට් එකයි B flat නෝට් එකයි C නෝට් එකයි ඒ ස්වර තුන එක්කහුව වෙලා තමයි ඒ නෝට් තුන එක්කහුව වෙලා තමයි අපිට F sus 4th කෝඩ් එක හැදිලා තියෙන්නේ. ඔයාලට මම අර කලින් කිව්වා 1 4 5 කියන ක්‍රමයේ ඔයාලට පැටලිලි සහගතයි කියලා. මොකද ඔයාලා දැන් මේ ප්‍රධාන ස්වරලින් අපි ගණන් කරන්නේ මේ විදිහට. එතකොට ප්‍රධාන ස්වර ටික විතරක් තියෙද්දි අපි F නෝට් එකට උඩින් එක දාගත්තොත් 1 2 3 4 කියලා එන්නේ B නෝට් එකට. නමුත් උතන B සුද්ධ ස්වරයක් නෙවෙයි එන්නේ B flat නෝට් එකක් එන්නේ. ඒ කියන්නේ කොමලනී එකක් එන්නේ. එතකොට ඔයාලට මෙතනින් පැටලිල්ලක් තියෙනවා. කොහොමද අපි ඒක හොයාගන්නේ කියන දේ. ඒක නිසයි මම කිව්වේ අර උඩ තියෙන අපි මම ඉස්සල්ලාම මුලින්ම කියලා දෙන්න 1 6 8 13 කියන ක්‍රමය භාවිතා කරන්න. එතකොට ඔයාලට කෝඩ් එක හදාගන්න කිසිම අපහසුතාවයක් නැහැ. ගිටාර් සම්බන්ධව මුලින් ඉඳලා පාඩම් ගණනාවක් කරලා තියෙනවා මම. එතකොට ඔයාලට ඒ පාඩම් බලන්න මිස් වුණා නම් බලන්න මගහැරුණා නම් ඔයාලට ලින්ක් එක තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. මගේ ලින්ක්ස් ටික ඔක්කොම දාලා තියෙනවා. ඒ වගේම මම සිං කරපු කවර් songs වගේකුත් තියෙනවා. ඊට පස්සේ karaoke songs වගේකුත් තියෙනවා. කාට හරි බලන්න බැරි වුණ කෙනෙක් ඉන්නවා නම් පාඩම් ටික බලන්න. ඒ පාඩම් වල গিitar සම්බන්ධව මූලික දැනීමේ ඉඳලා major minor dominant seventh sus fourth chords හදාගන්නේ කොහොමද කියන දේ උගන්වලා දීලා තියෙනවා. අපිට දැන් ඉස්සරහට තව කතා කරන්න chords වර්ග ගණනාවක් තියෙනවා. ඒ වගේම lead rhythm bass කියන guitars තුන වෙන වෙනම මම ඔයාලට උගන්වනවා. කලින් පාඩමෙන් මම පටන් ගත්තා කොහොමද bass guitar එකක්. ඒකේ පළවෙනි පාඩම කලින් පටන් ගත්තා. දැන් ඊගාවට මගේ තියෙන්නේ කොහොමද lead guitar එකක් අපි මුලින්ම ප්ලේ කරන්න ඉගෙන ගන්න කියන දේ. සස්පෙන්ඩඩ් කෝඩ්ස් ටික කොහොමද අපි গিitar එකෙන් අල්ලන්නේ කොහොමද ඇඟිලි තියන්නේ කියන දේ අපි බලමු. ඒතකොට දැන් ඔයාලා දන්නවා ඇඟිලි වලට මොන නම්ද කියන්නේ, මේ පටන් ගන්න කොහොමද කියන දේ, අල්ලන්නේ කොහොමද කියන දේ මම චූටි විස්තරයක් කරන්නම් මෙතන. පළවෙනි ඇඟිල්ල මේ කහ පාටින් රවුම් කරලා තියෙන්නේ, එක දාලා තියෙන්නේ ඒ අපේ වම් අතේ අල්ලන පළවෙනි ඇඟිල්ල. ඒ කියන්නේ පළවෙනි ඇඟිල්ල අපි ඉස්සල්ලාම අතින් පටන් ගමු. පළවෙනි ඇඟිල්ල තියන්න ඕනේ පළවෙනි ෆ්‍රෙට් බෝඩ් එක. මේ අංක 1 2 3 4 5 6 7 කියලා අංක 7ක් දාලා දෙනවා. ඒ ෆ්‍රෙට්ස් වල දාලා තියෙන්නේ පළවෙනි ෆ්‍රෙට් එක, දෙවෙනි ෆ්‍රෙට් එක, තුන්වෙනි ෆ්‍රෙට් එක. ඒ වගේ ෆ්‍රෙට්ස් නම්බර්ස් දාලා තියෙන්නේ. ඉස්සල්ලාම ඔයාලගේ වම් අතේ තියෙන ඉන්ඩෙක්ස් ෆින්ගර් එක පළවෙනි ඇඟිල්ල තියන්න පළවෙනි ෆ්‍රෙට් බෝඩ් එකේ දෙවෙනි කම්බිය උඩට. මම චූටි රුඩින් දීලා තියෙනවා E first B second G third D fourth කියලා එහෙම දීලා තියෙනවා ස්ට්‍රින්ග් 6ම. යටම කම්බිය තමයි දකුණු අත පැත්තේ කෙරවල තියෙන්නේ. අපි පළවෙනි ඇඟිල්ල ඉන්ඩෙක්ස් ෆින්ගර් එක තියන්න ඕනේ පළවෙනි ෆ්‍රෙට් එකේ දෙවෙනි කම්බිය උඩට. මෙන්න මේ රතු පාට ඩොට් එක තියෙන්නේ. මෙන්න මේ රතු පාට ඩොට් එක තියෙන තැනට තමයි තියන්න ඕනේ. ඒ වගේ මම ඔයාලට විස්තරාත්මකව පැහැදිලිව තේරුම් කරලා දීලා තියෙනවා කලින් පාඩම් වල. කලින් පාඩම් ටික බලන්න. ඒ වගේම දෙවෙනි ඇඟිල්ල අපි දෙවෙනි ඇඟිල්ලට කියන්නේ මිඩල් ෆින්ගර් එක කියලා. මිඩල් ෆින්ගර් එක තියෙනවා තුන්වෙනි ෆ්‍රෙට් බෝඩ් එකේ. දෙවෙනි ඇඟිල්ල තියෙනවා තුන්වෙනි ෆ්‍රෙට් බෝඩ් එකේ පස්වෙනි කම්බිය උඩට. මෙන්න මේ රතු පාටින් වැටෙන මෙන්න මේ රතු පාටින් මාක් කරලා තියෙන කම්බිය උඩට තියෙනවා. ඒ වගේම තුන්වෙනි ඇඟිල්ල රින් ෆින්ගර් එක තියෙනවා තුන්වෙනි ෆ්‍රෙට් එකේ හතරවෙනි කම්බිය උඩ. ඒ කියන්නේ තුන්වෙනි ඇඟිල්ල තුන්වෙනි ෆ්‍රෙට් එකේ හතරවෙනි කම්බිය උඩ. මෙන්න මේ රතු පාටින් මාක් කරලා තියෙන්නේ. ඊට පස්සේ හතරවෙනි ඇඟිල්ල පින්කි ෆින්ගර් එක. පින්කි ෆින්ගර් එක තියෙනවා තුන්වෙනි ෆ්‍රෙට් එකේ පළවෙනි කම්බිය උඩට. මෙන්න මෙහෙම තමයි C-sus කෝඩ් එක අල්ලන්නේ. තුන්වෙනි කම්බිය උඩ රවුමක් දාලා තියෙනවා. ඒ කියන්නේ O අකුර දාලා තියෙන්නේ. ඕපන් කියන දේ. ඕපන් ප්ලේ වෙනවා. ප්ලේ වුණාට ගැටලුවක් නැහැ. අවුට් එකක් ඇහෙන්නේ නැහැ. ප්‍රශ්නයක් නැහැ. ඒක නිසා ඊට පස්සේ වම් අත පැත්තේ උඩින්ම
කතිර ලකුණක් දාලා තියෙනවා. ඒ කතිර ලකුණ දාලා තියෙන්නේ ඒ කම්බියට වදින්න බෑ. ඒ කම්බිය වැදුනොත් ඒක අවුට් කෝඩ් එකක් අවුට් නෝට් එකක් විදිහට අපිට ඇහෙන නිසා ඒ කම්බිය ටච් කරන්න බෑ කියලා තමයි කතිර ලකුණක් දාලා තියෙන්නේ. ටච් කරොත් අවුට් නෝට් එකක් ඇහෙන නිසා. ඒ වගේම මෙන්න මේ විදිහටත් ඔයාලට සීසස් කෝඩ් එක අල්ලන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි ඩිකෝඩ් එක අල්ලන්නේ. මම ටට්ටක් ගාලා කරගෙන යන්න මොකද කලින් පාඩම් වලින් ඔයාලට පැහැදිලිව මම තේරුම් කරලා දුන්නා කොහොමද අල්ලන්නේ කියන දේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි E කෝඩ් එක අල්ලන්නේ. ඒ වගේම F කෝඩ් එකත් මෙන්න මේ විදිහට අල්ලනවා. G කෝඩ් එක මෙන්න මේ විදිහට අල්ලනවා. G කෝඩ් එක මෙන්න මේ විදිහට අල්ලන්න පුළුවන්. ඒ වගේම A කෝඩ් එක මෙන්න මේ විදිහට අල්ලනවා. B කෝඩ් එක ඒකත් මෙන්න මේ විදිහට අල්ලනවා. ඊට පස්සේ අපි බලමු සස් කෝඩ් වල මොනවද තියෙන බාර් කෝඩ්ස් කියලා. බාර් කෝඩ්ස් විදිහට අපිට B ෆ්ලැට් එක ගන්න පුළුවන්, F කෝඩ් එක ගන්න පුළුවන්, ඒ වගේම D කෝඩ් එක ගන්න පුළුවන්. මේ වර්ග තුනම අපිට ගිටාර එකේ ෆ්‍රෙට් බෝඩ් එකේ එහා මෙහා අරන් යන්න පුළුවන්. කෝඩ් එක විතරයි වෙනස් වෙන්නේ, අල්ලන විදිහ වෙනස් වෙන්නේ නැහැ. අපි අද ඉගෙන ගත්තා සස්පෙන්ඩඩ් කෝඩ්ස් කොහොමද අල්ලන්නේ කියන දේ, බාර් කෝඩ්ස් මොනවද කියන දේ. අපිට සින්දු ගණනාවක් ප්ලේ කරන්න පුළුවන් මේ කෝඩ්ස් ටික අපි ඉගෙන ගත්තා නම්. දැන් අපි ඊගව පාඩමෙන් බලමු කොහොමද අපි සින්දුවක් ප්ලේ කරන්න කියලා. මාත් එක්ක රැඳිලා හිටියට මගේ යාළුවනේ දුවේ පුතේ ඔයාලට ගොඩාක් ස්තුතියි. channel එක subscribe කරන්න. ඒ වගේම තව කෙනෙකුට බලන්න share කරන්න. ඔයාලගේ තියෙන අදහස් හැමදේම කමෙන්ට් එකක් විදියට දාන්න. සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා මගේ යාළුවෝ ඔයාලා සියලු දෙනාටමත්. දුවේ පුතේ ඔයාලා සියලු දෙනාටමත් නිදුක් නිරෝගී වාසනාවන්ත සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.